भगवान हमारे सुबह रात्रि आकुएवा तिंगना आय दावस का पे सुपुरुदु पारी दी मुनागे है ने वा तिंग अदत अपे खता करमु विभागे ते अत्यवश्य कारणा कीपे अज्ञाना एवं ये मुन प्रश्न कीपे अज्ञाना खता कर ला पे आवश्य करन धनुम अदागम राइट तिंग मैं अदत दावस रात्रि दी अपे खता करने बाला परोत्तु वेना वा ප්‍රශ්න කිහිපයක් අපි පසුගිය සතියේ සාකච්ඡා කරපු පාඩමේ ප්‍රශ්න ටික චුට්ටක් මම පැත්තකින් තියනවා ඒක ඉතාම සංකීර්ණ පාඩමක් නොවන නිසා ඒ පාඩම ඇසුරේ වුවත් අපිට ඒ ප්‍රශ්න ටික ගොඩනගා ගන්න පුළුවන් නමුත් ප්‍රශ්න පත්‍රික සාකච්ඡා කරද්දී වුවත් අපිට එය සාමාන්‍ය කතා බහ කරගෙන යන්න පුළුවන් මට්ටමේ ප්‍රශ්න ඉතින් මං ආද බලාපොරොත්තු වෙනවා ටිකක් වෙනස් ප්‍රශ්න කිහිපයක් සාකච්ඡා කරන්න ඉතින් අද දවසේ ඔබට ලියා ගැනීම සඳහා කොලයක් දෙකක් තියාගන්න වෙයි. ඒ වගේම පෑනක් ළඟ තියාගන්න වෙයි. මම අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපටත් වැසිකිළියක් කියන පාඩමට අදාළ ප්‍රශ්න තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පාඩම සාකච්ඡා කරන්නේ නමුත් ප්‍රශ්න ටික විතරක් සාකච්ඡා කරන්න තමයි මගේ ඉලක්කය. ඉතින් අපි अपट वेसिकाड़म अदालव अपट अहन पुलवांग प्रश्न कीपेर प्रश्न कीपयट अदाल फिरी अद दवसे साकचाक्र साकचाक्र वगेम अभी सटहन करगन त्यागन्यागन
ලෑස්ති වෙන්න වෙනවා. හරි. ඉතින් අපටත් වැසිකිලයක් කියලා කියන්නේ කෙටි කතාවක් කියන එක මේ වෙනකොට ඔබ දන්නවා. නේද? ඔබ දන්නවනේ කෙටි කතාවක් කියලා එක. එතකොට මේක ලියන්නේ කේ ජයතිකයන් කියලාත් දන්නවා. නොනිමිස් සිත්තම කියන කෙටි කතා සංග්‍රහයෙන් මේක උගුටා ගත්ත කියලාත් ඔයා දන්නවා කියලා මම විශ්වාස කරනවා. නොදන්නවා නම් ඒ කාරණා ටික මතක තියාගන්න. කේ ජයතිකයන්ගේ කෙටි කතාවක්. ඒ වගේම නොනිමිස් සිත්තම කියන කෙටි කතා සංග්‍රහයෙන් මේක උපුටලා ගන්නෙ. එතකොට මේක කෙටි කතාවක් කියන එක මතක තියාගන්න. ඔය මූලික කාරණා තුන අත්‍යවශ්‍යයෙන් අපි දැනගන්න ඕනේ. අපටත් කෙටි කතාවක් කියන පාඩම ඇසුරෙන් අපේ මතකයේ තිබිච්ච දැනුම අත්‍යවශ්‍ය කාරණා කීපයක් විදියට. හරි. ඉතින් ඔය කාරණා එක අපටත් වැසිකිලියක් කියන පාඩමට අදාළව මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන පළවෙනි ප්‍රශ්නය ඔබ මෙන්න මේ විදිහට ප්‍රශ්නය අපි ලියාගමු. අපටත් වැසිකිලියක් අපට වැසිකිලියක් කෙටි කතාවේ අපට ප්‍රශ්න ලියාගමු. අපට වැසිකිලියක් කෙටි කතාවේ අපට වැසිකිලියක් කෙටි කතාවේ සිද්ධිහා අවස්ථා නිරූපණයේදී සිද්ධිහා අවස්ථා නිරූපණයේදී කතුවරයා දක්වා ඇති චතුරතාවය විමසන්න. ලියාගෙන ඉවරලා මට හැන්ඩ් මාක් එකක් දාන්න. ලියාගත්තා කියලා. හරි. අපට වැසිකිලයක් කෙටි කතාවේ සිද්ධිහා අවස්ථා නිරූපණයේදී කතුවරයා දක්වා ඇති චතුරතාවය විමසන්න. දැන් බලමු අපි ওই ප්‍රශ්නට කොහොමද පිළිතුරක් ගොඩනගන්නේ කියලා. ඉතින් යම් ආකාරයක මේ අපට වැසිකිලයක් කෙටි කතාව ඇතුළේ තියෙන මූලික සිද්ධාන්තය එහෙම නැත්නම් මේ කෙටි කතාවට අන්තර්ගත කරලා තියෙන ප්‍රස්තුතය මොකද්ද කියලා යම් ආකාරයකින් අපේ අවබෝධය තියෙන්න ඕන. සරලවම කිව්වොත් අපිට දවස් කෙටි කතාවක් කියන කතාව ඇතුළේ තියෙන තරණි ලාංකීය සමාජයේ වැසිකිලයට යන්න පුරුදු කරන කතාව. ඒ කියන්නේ අපේ ලංකාවේ මිනිස්සු ප්‍රසුද්ධ ලංකාවට ඇවිල්ලා වැසිකිලයකට යන්න පුරුදු කරනකම් අපේ අය වැසිකිලයට ගියේ ලන්දට, කැලේට, ගලපාමුලට, ඇලට, දොලට. ඒකට විධිමත් ක්‍රම වේදයක් නැහැ. නමුත් අපිට ඓතිහාසිකව සීගිරියේදී ෆ්ලැට්පොච්ච හම්බුණාට ශිෂ්ට සම්පන්න සමාජයක් විදිහට අපි මේ කාර්යයේදී ටිකක් පසුපස්සෙන් හිටියි. අපට ශිෂ්ට ශිෂ්ටාචාරයක්, සංස්කෘතියක් සහ දියුණු සමාජයක් තිබුණු බව අපි කතා වෙනවා. මේවා හුඟක් කතා වෙන රජ මාලිගාවල නටබුන් වලින්. ඔය ඊළ සම්භාව්‍ය ජන සමාජය තුළ එහෙම තත්ත්වයන් තියෙන ඇති. නමුත් සාමාන්‍ය ජන සමාජය තුළ එහෙම තිබුණේ නැහැ. ඒකෙන් අදහස් වෙන්නේ සරල භාෂාවෙන් කිව්වොත් සුද්ධ තමයි ලංකාවේ සිංහලයන්ට රෙන්ඩ උගන්වලා තියෙන්නේ කියන එක තමයි සරල කතාව කියලා කිව්වොත්. ඉතින් ඒක තමයි හොඳම වචනේ. හරිද? ඒ කියන්නේ ඒක කරන්නවත් දැනගෙන ඉඳලා නැහැ කියන එක එක පැත්තකින් කියවෙන්නේ. හරිද? ඉතින් ওই කතාව ඇතුලේ තියෙන ඒක ඔකේ තියෙන ප්‍රධාන චරිතය තමයි කතකයා. කතකයා කියන්නේ මල්ලි. එතකොට කතකයා තමයි මේ කතාව දිගට කියාගෙන යන්නේ අවස්ථා සිද්ධි කලපමින්. ඊළඟට අපිට හම්බ වෙන ප්‍රධාන චරිතය තමයි කුණු ඉන්ස්පෙක්ටර්. ඇතම කුණු ඉන්ස්පෙක්ටර් කියලා කියන්නේ කාටද කියලා මේ කතාව කියවලා තියෙන ඔබ දන්නවා. කුණු ඉන්ස්පෙක්ටර් කියලා කියන්නේ PHI මහත්තයාට. හරිද? එතකොට මේකේ තව හම්බ වෙනවා හේරත්. ඒ වගේම කතකයාගේ අක්කා. ඒ වගේම ටිකෝනිස් වගේ චරිත අපිට මේ කෙටි කතාවේදී හම්බ වෙනවා. ඉතින් මම කියවනේ ඔගේ සරල කතාව. සිංහලයාට වැසිකිලයට යාම සඳහා කරන උත්තේජනය සහ නිසි සෞඛ්‍ය ක්‍රමවේදයකට අනුව මේ කාර්ය කිරීම සඳහා පුරු කිරීමේ මූලික ප්‍රයත්නය කියන්නේ මුල් සටන තමයි මේ කතාව ඇතුලේ තියෙන්නේ. මේවා සත්‍ය සිද්ධි. මේවා ආම සිද්ධි නෙවෙයි. මේවා නිර්මාණය කරපු ප්‍රබන්ධයක් නෙවෙයි. ඒ සමාජ සමාජ යථාර්ථය කේ ජයතිල කියන්නේ මේ නව කෙටි කතාව ඇතුලේ නිරූපණය කරන්නේ. ඉතින් අපි යන් කතාව ගැන වැඩි කතා කරන්නේ නැතුව අපි කෙලින්ම යන්
ප්‍රශ්නෙට උදාන ප්‍රශ්නෙ මොකද්ද කියලා අපට වැසිකිලයක් කෙරී කතාවේ සිද්ධා අවස්ථා නිරූපණයේදී කතුවරයා දක්වන චතුරතාවය මොනවද මේ අවස්ථා හා සිද්ධි එහෙම නැත්නම් නිරූපණය කරනවා කියලා කියන්නේ අවස්ථා හා සිද්ධි නිරූපණය කරනවා කියලා කියන්නේ මොකක්ද එතකොට සිද්ධිවල එකතුවක් තමයි අවස්ථාවක් කියලා කියන්නේ කෙටි කතාවක එතකොට එක්තරා ප්‍රබල සිද්ධියක් තමයි නිරූපණය කරන්නේ අපි ඒකට කියනවා ඒකීය ධාරණාව කියලා එතකොට මේ සිද්ධි සහ අවස්ථා නිරූපණය කරද්දී ඉදිරියට කෙටි කතාවත් සමග පාඨකයාව තියාගන්න පුළුවන් රසකාමී විදිහට අවස්ථා හා සිද්ධි නිරූපණය කරන්න ඕනේ එතකොට කේජයිතරකයන් කොයිතරම් දුරට සමත් වෙලා තියෙනවද මේ අපටත් රසකලයක් කෙටි කතාව ඇතුලේ ඕ නිර්මාණය කරන අවස්ථා හා සිද්ධි පාඨකයාව බඳවා ගැනීම සඳහා හරි ඉතින් අපි ප්‍රශ්නයේ ප්‍රවේශය ලියමු ඒක තමයි පළවෙනි කාර්යය ප්‍රශ්නයේ ප්‍රවේශය ලියන එක මූලික තොරතුරු ටික දාලා අපි ප්‍රවේශය ලියාගමු ඔබට අම්මාකාරයක් ලියාගන්න බැරි වුණොත් chat box එකේ දාන්න නැවත කියන්නේ කියලා ඉතාලම අපහසුකම් තොරව මම ඒ නැවත කියන්න ඔබ වෙනුවෙන් බැඳී සිටියොම් හරි ඒසා ඔබට පුළුවන් ඕනම වෙලාවක කියන්න ආයි කියන්නේ කියලා ඒක අපට සුපුරුදු වචනේ හරි ඉතින් අපි මෙහෙම ලියාගමු මූලික ප්‍රවේශය අපට වැසිකිලයක් කෙටි කතාව නොනිම සිතම නැමති කෙටි කතා සංග්‍රහයෙන් උපුටා ගන්නා ලද්ද අපට වැසිකිලයක් කෙටි කතාව නොනිම සිතම නැමති කෙටි කතා සංග්‍රහයෙන් උපුටා ගන්නා ලද්ද නොනිම සිතම නැමති කෙටි කතා සංග්‍රහයෙන් උපුටා ගන්නා ලද්ද කේ ජයතිලකයන්ගේ නිර්මාණයකේ කේ ජයතිලකයන්ගේ නිර්මාණයකේ කේ ජයතිලකයන්ගේ නිර්මාණයකේ පිටිසර සමාජ සංසිද්ධියක් පිටිසර සමාජ සංසිද්ධියක් පිටිසර සමාජ සංසිද්ධියක් තේමා කොටගෙන පිටිසර සමාජ සංසිද්ධියක් තේමා කොටගෙන උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ලියන ලද්ද උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ලියන ලද්ද නැවත මං කියන්න අපටත් වැසිකිලයක් කෙටි කතාව නොනිමි සිත්තම නැමති කෙටි කතා සංග්‍රහයෙන් උපුටා ගන්නා ලද්දකි කේ ජයතිලක යන්ගේ නිර්මාණයකි පිටිසර සමාජ සංසිද්ධියක් පදනම් කොටගෙන උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ලියන ලද්ද. හරි මම හිතනවා ලියාගත්ත කියලා. ලියාගත්ත නම් හෑන්ඩ් මාක් එකක් දාන්න. ලියාගන්න බැරි වුණා නම් chat box එකේ දාන්න නැවත වතාවක් කියන්න කියලා. සමහර විට කට් වෙලා ආපු අයට එහෙම අතරමැදදී ලියාගන්න බැරි වෙන්න පුළුවන් නිසා. Right. එක රූලා කරලා අපි පොඩ්ඩක් පල්ලෙහැන් ලියමු මෙන්න මෙහෙම. කතකයා සහ මේ කතාව කියන එක කියලා තමයි කතකයා කියන්නේ මල්ලී කතකයා සහ තාත්තා මේ කෙටි කතාවේ ප්‍රධාන චරිත අතරින් දිත්වයකි මෙම චරිත වටා තාත්වික අවස්ථා හා සිද්ධි මනාවට නිරූපණය කරයි තාත්වික
අවස්ථා හා සිද්ධි මනාවට නිරූපණය කරයි. කතාව ඇරඹෙන්නේ අක්කා සහ මල්ලේ අතර සිදුවන සංවාදයකිනි. අක්කා සහ මල්ලේ අතර සිදුවන සංවාදයකිනි. එහෙත් සැබවින්ම මෙම කතාව ආරම්භ වන්නේ හරි. මෙම කතාව ආරම්භ වන්නේ අක්කා සහ මල්ලේ අතර සංවාදයකිනි. මෙම කතාව ආරම්භ වන්නේ අක්කා සහ මල්ලේ අතර සංවාදයකිනි. මෙම කතාව ආරම්භ වන්නේ අක්කා සහ මල්ලේ අතර සංවාදයකිනි. ඒත් සැබවින්ම මෙම කතාව ආරම්භ වන්නේ කුණු ඉස්පෙක්ටර්ගේ පැමිණීමත් සමග. කුණු ඉස්පෙක්ටර් පැමිණෙන අවස්ථාව කුණු ඉස්පෙක්ටර් පැමිණෙන අවස්ථාව කේ ජයතිලකයන් අපූර්වට නිරූපණය කරන්නේ මෙලෙසිනි. අපූර්වට නිරූපණය කරන්නේ මෙලෙසිනි. හරි, උද්ෘත විදිහට ලියන්න වෙන්නේ මෙහෙම. අයියේ අයියේ පොලිස්කාරයෙක් උද්දෘත ඇතුළ යන උපුටනය. අයියේ අයියේ පොලිස්කාරයෙක් හදිස්සියම හතිලමින් අප වෙත දුවගෙන ආ මල්ලි අක්කා සහ මල්ලේ අතර සංවාදයකින් කතාව ඇරඹේ. සැබවින්ම කතාව ආරම්භ වන්නේ කුණු ඉස්පෙක්ටර් පැමිණෙන අවස්ථාව කේජයතිලකයන් අපූර්වට නිරූපණය කරන්නේ මෙලෙසිනි. ඊට පස්සේ අපි දාන්නේ උපුටනේ. අයියේ අයියේ පොලිස්කාරයෙක් හතිලමින් අප වෙත දුවගෙන ආ පොඩි මල්ලි හදිස්සියේම හතිලමින් අප වෙත දුවගෙන ආ පොඩි මල්ලි දැට් වනමින් කතා කළේය. හරි, එතකොට මේ කෙටි කතාවේ ප්‍රධානම සංසිද්ධිය තමයි කුණු ඉස්පෙක්ටර් ගමට පැමිණීම. නමුත් මේ කතාව ආරම්භ වෙන්නේ අක්කා සහ මල්ලේ අතර සිද්ධ වෙන කුරහන් ඇඹරීමකින්. අක්කා මල්ලේට කතා කරනවා කුරහන් ඇඹරීම සඳහා උදව් කරන්න. හැබැයි මල්ලේක මගාරින් උදේ කිව්වා උදෙත් බෑ කිව්වා අවස
තු හවසක් බෑ කිව්වා කියලා දෙන්න අතර සිද්ධ වෙන සංවාදේ අවසානයේ අප්පච්චිටත් යනවා. ඔය අල්ලපනල්ලේ තමයි කුණ ඉන්ස්පෙක්ටර් ගමට එන්නේ. එතකොට දැන් මේ කේ ජයදිලගයන්ට ලියන්න තිබුණා මෙන්න මෙහෙම. කුණ ඉන්ස්පෙක්ටර් සෙමෙන් සෙමෙන් ගමට සෙන්දුවිය. ඒ වගේ ඊටම කෙටි වාක්‍යයකින් මේ අවස්ථාව ඕනිනම් කේ ජයදිලගයන්ට අපූර්වට මේක ඇතුලේ ලියන්න තිබුණා. හැබැයි එහෙම ලිව්වනම් අපිට මේක අවස්ථා සිටි නිරූපණය කියන කාරණේ ඇතුලේ මේ කෙටි කතාව අගය කරන්න බෑ. දැන් එතකොට කේ ජයතිලකයන් මේ අවස්ථාව කොහොමද නිරූපණය කරන්නේ? හරි වෙනස් අදහසක් අතකයාගේ මුවට නංවන. ඒ ගැමි සමාජයට ගැලපෙන විදිහට ඒ ගැමි සමාජයේ මිනිස්සු කුණු ඉන්ස්පෙක්ටර්ව හඳුනා ගන්නා විදිහ මේ කතකයාලව හරි අපූර්වට පාඨකයාගේ මනසට ගේන. මේ කොහොමද පටන් ගන්නේ? අයියේ අයියේ පොලිස් කාරයෙක්. හරි කතකයාගේ මල්ලි දුවගෙන ඇවිල්ලා කියනවා අයියේ අයියේ පොලිස් කාරයෙක්. හතිලමින් අපවෙත දුවගෙන පොඩි මල්ලි අත වනමින් හරි අත වනමින් දෑත් වනමින් කතා කළේ. දැන් එතකොට මේ අවස්ථාව අපූර්ව අවස්ථාවක්. එයා කියන්නේ පොලිස් කාරයෙක් වෙනවා. එතකොට පාඨකයා බලාගෙන ඉන්න ওই අවස්ථාව සිද්ධි නිරූපණයේදී මොකද්ද මේ වෙන්නේ කියලා? හතිලමමින් දුවගෙන ඇවිල්ලා කියන්නේ. ඒ හතිලමින් දුවගෙන එන එකෙන් තවදුරටත් නිරූපණය වෙන්නේ නැද්ද? මේ ගමට පොලිස් කාරයා කියන්නේ මැජික්. කාකි ඇඳුමක් කියන්නේ මැජික් එකක්. නිල ඇඳුමක් කියලා කියන්නේ මැජික් එකක්. අවම වශයෙන් ගමට නිලධාරියෙක් පැමිණීම රාජ්‍ය නිලධාරියෙක් පැමිණීමම මැජික් එකක්. අරුම පුදුම දෙයක්. එය කලබලයට පත්විය යුතු දෙයක්. එය හතිලමින් කෑ ගහලා කියන්න ඕනි දෙයක්. එතකොට මේ ගම්වල තියෙන ග්‍රාමීය බව ඒ ග්‍රාමීය වලට රජයේ තියෙන අවධානය පිළිබඳ හරි අපූරු කියමන මේක ඇතුලේ ජයතිලකයන් නිරූපණය කර. එතකොට මේ අවස්ථා සිද්ධි නිරූපණය හරි ප්‍රබල අවස්ථා සිද්ධි නිරූපණය. එතකොට මේ කෙටි කතාව ආරම්භයේදීම කේ ජයතිලකයන් අවස්ථා සිද්ධි නිරූපණේ තම හැකියාව අපූර්වවට පසක් කරලා තමයි කෙටි කතාව ආරම්භ කරන්නේ. හරි. ඔන්න අපි පළවෙනි අවස්ථා නිරූපණය ගැන කිව්වා. හරිද? මෙම අවස්ථාව අර උද්ෘතයට යටින් ලියන්නේ මේ අවස්ථාව නිරූපණය කරන්න. මේ අවස්ථාව නිරූපණය කරන්න. කතකයාගේ මල්ලීගේ මුවට නංවන කතකයාගේ මල්ලීගේ මුවට නංවන භාෂණයකිනි කතකයාගේ මල්ලිගේ මුවට නංවන භාෂණයකින් එම භාෂණයෙන් එම අවස්ථාව ප්‍රබල ලෙස මවාපෑමට සමත් වී ඇත. එතකොට මේ මල්ලි කියන කතා මල්ලිගේ මුවට නංවන භාෂණය අයියේ පොලිස් කාර්ය හතිලමින් අපවිත දුගෙන පොඩි මල්ලි දැට් වනමින් කතා කළේ මෙහෙම පොඩි අය අතවනන් මෙහෙම නේ දැට් වනමින් කතා කළේ. ඉතින් මේ පැමිණෙන අවස්ථාව හරි ප්‍රබල විදිහට අවස්ථා නිරූපණය කරනවා හතුවරය. හරි. ඊළඟ අවස්ථාව ඊටත් වඩා ප්‍රබල විදිහට නිරූපණය කරන්න කේ ජයතිලකයන් සමත් වෙනවා. දැන් මේ මල්ලි කුණු ඉන්ස්පෙක්ටර් කියලා හඳුන්වන චරිතය. හරි. එතකොට සෞඛ්‍ය පරීක්ෂකවරයා කුණු ඉන්ස්පෙක්ටර් කියලා මේ එන චරිතය. සෞඛ්‍ය පරීක්ෂකවරයා සැබෑ වශයෙන් හඳුනාගන්නේ මල්ලි නෙමෙයි.
එතකොට මේ සැබෑ වශයෙන් හඳුනා ගන්න අවස්ථාවත් හරි අපූර්වට ප්‍රබල විදියට හේචෛතිල කියන්නේ මෙන්න මෙහෙම නිරූපණය කරනවා. ඒ අවස්ථා සිද්ධි නිරූපණය හරි ප්‍රබලයි, හරි රහයි, හරි හාස්‍යජනකයි. ඒ සියල්ලම කලවම් කරලා මේ කෙටි කතාව ඇතුලේ හේචෛතිල කියන්නේ හරි අපූර්වට මේ අවස්ථා සිද්ධිය නිරූපණය කරනවා. කියන්නකෝ මෙහෙම. කෙටි කතාවට උචිත, කෙටි කතාවට උචිත, කෙටි කතාවට උචිත ප්‍රබල අවස්ථා සිද්ධි මවාපාන කැටි කතාවකට උචිත ප්‍රබල අවස්ථා සිද්ධි මවාපාන තාත්තා සහ සුගතන් පිළ අද්දරට වී තාත්තා සහ සුගතන් පිළ අද්දරට වී බඩ වැටිය දෙස බලා සිටි. කුණු ඉන්ස්පෙක්ටර්ගේ හඳුන්වා ගැනීම පිළිබඳ සුගතන්ගේ මුවට නංවා ඇති අදහස් අවස්ථා සිද්ධි නිරූපණයේ ප්‍රබල අවස්ථා සිද්ධි නිරූපණයේ ප්‍රබලතාවය මනවින් පැහැදිලි කරයි. අවස්ථා සිද්ධි නිරූපණයේ ප්‍රබලතාවය මනවින් පැහැදිලි කරයි. හරි, උද්ෘතය ලියමු. කුණු ඉන්ස්පෙක්ටර් තම හඳුන්වා ගැනීම පිළිබඳ කුණු ඉන්ස්පෙක්ටර් ඒක උද්ෘතය ඇතුළ ලියන්න තම හඳුන්වා ගැනීම පිළිබඳ උපන් ගෞරවයෙන් යුතුව කීය. කුණු ඉන්ස්පෙක්ටර් තම හඳුන්වා ගැනීම පිළිබඳ උපන් ගෞරවයෙන් යුතුව කීය. කුණු ඉන්ස්පෙක්ටර් තම හඳුන්වා ගැනීම පිළිබඳ උපන් ගෞරවයෙන් යුතුව කීය. ගෞරවයෙන්. දැන් සුගතන් තමයි කුණු ඉන්ස්පෙක්ටර්ව හඳුනාගන්නේ. මේ සෞඛ්‍ය පරීක්ෂකවරයව හඳුනාගන්නේ කුණු ඉන්ස්පෙක්ටර් විදිහට. එතකොට මේ කුණු ඉන්ස්පෙක්ටර් කියලා හඳුනාගන්න එකම සුගතන්ට ගෞරවයක්. ඒක හරි ප්‍රබල අවස්ථා සිද්ධි නිරූපණයක්. සුගතන් කුණු ඉන්ස්පෙක්ටර්ව ඈත දකිනවා, පෞල් සෞඛ්‍ය පරීක්ෂකවරයව ඈතදී දකිනවා, PHIව සුගතන් ඔහුව හඳුනාගන්නේ මේ කුණු ඉන්ස්පෙක්ටර් කියලා. මේ කුණු ඉන්ස්පෙක්ටර් ඒක ටිකක් ගෞරවයෙන් කියන්නේ. හරිද? ඔහුව හඳුනා ගැනීමම සුවිශේෂී ඥානයක්. හරි, ඒ කියන්නේ මේ ගැමියන් අතර කුණු ඉන්ස්පෙක්ටර් කියලා හඳුනා ගැනීමත් ගෞරවය ලැබීම සඳහා හේතුවක්. එතකොට මේ ගැමියාගේ බුද්ධිමේ භාවය, දැනුම සහ මේ රාජ්‍ය තාන්ත්‍රික නිලධාරීන් පිළිබඳව තියෙන සුහදතාවය කොයිතරම් අවම ප්‍රමාණයකද කියන එක හරි අපූර්වට නිරූපණය කරන්න ඒ ප්‍රකාශය හොඳටම ඇති. ඒවට තමයි අපි කියන්නේ ප්‍රබල අවස්ථා සිද්ධි නිරූපණ කියලා. ලියන්න. සුගතන්ගේ මුවට නංවා ඇති. යටින් ලියන්න.
සුගතන්ගේ මුවට නංවා ඇති. සුගතන්ගේ මුවට නංවා ඇති. ඉහත දෙබසින් සුගතන්ගේ මුවට නංවා ඇති. ඉහත දෙබසින් පාඨකයා වෙත පාඨකයා වෙත පාඨකයා වෙත ප්‍රබලම අවස්ථාවක් පාඨකයා වෙත ප්‍රබලම අවස්ථාවක් නිරූපණය කිරීමට පාඨකයා වෙත ප්‍රබලම අවස්ථාවක් නිරූපණය කිරීමට කතුවරයා සමත් වේ. හරි අපි අවස්ථා දෙකක් පාවිච්චි කරා වුණ දැන් අවස්ථා සිද්ධි නිරූපණයේදී කතුවරයා දක්වන චතුරතාවයේ පැහැදිලි කරන්න. එකක් කතාව ආරම්භයේදී කතකයාගේ මල්ලිහරහා ඉදිරිපත් කරන ප්‍රකාශය ඊළඟට අපි දෙවෙනියට ගත්තා කුණුයිස් ෆැක්ටර් හඳුන්වා ගැනීම පිළිබඳ උපන් ගර්වයෙන් කතා කරන සුගතන්ගේ අවස්ථා නිරූපණය ඔන්න දෙකයි. අපි යන තුන්වෙනි අවස්ථාවට. තුන්වෙනි අවස්ථාව මෙන්න මෙහෙම ලියලාම අපි කතා කරමු. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ පැමිණීමත් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ පැමිණීමත් ඔහු සිය රාජකාරිය කරන විලාසයත් ඔහු සිය රාජකාරිය කරන විලාසයත් කතුවරයා නිරූපණය කරන්නේ මෙලෙසිනි. කතුවරයා නිරූපණය කරන්නේ මෙලෙසිනි. හරි. දැන් කතුවරයාට කියන්න ඕන් මේ සෞඛ්‍ය පරීක්ෂකවරයා ගමට ඇවිල්ලා මොනවද කරන්න බලාපොරොත්තු. ඔහුට තියෙන කාර්යභාරය මොකක්ද? ඔහුගේ චරිතය පිළිබඳ යම්කිසි හඳුන්වා දීමක් කේ ජයතිලකයන්ට කරන්න ඕනි කම. එතකොට මේ කේ ජයතිලකයන්ගේ උවමනා කා ලව්වද නිරූපණය කරවන්නේ? ඔව් නිරූපණය කරවන්නේ මෙන්න මේ විදිහට. ලියමු. උද්ෘතය. උදේ හිටන් පන්සල් ගොඩල්ලේ හැම ගෙදරකටම ගිහින් තියෙනවා. උදේ ඉඳන් පන්සල් ගොඩල්ල හැම ගෙදරකටම ගිහින් තියෙන. උදේ ඉඳන් පන්සල් ගොඩල්ල හැම ගෙදරකටම ගිහින් තියෙන. උදේ ඉඳන් පන්සල් ගොඩල්ල හැම ගෙදරකටම ගිහින් තියෙන. කක්කුස්සියක් නැති හැමෝටම නඩු දානවද? කක්කුස්සියක් නැති හැමෝටම නඩු දානවද? කක්කුස්සියක් නැති හැමෝටම නඩු දානවද? උදේ ඉඳන් පන්සල් ගොඩල්ලේ හැම ගෙදරකටම ගිහින් තියෙනවා. කක්කුස්සියක් නැති හැමෝටම නඩු දානවා. හරි දැන් බලන්න කුණු ඉන්ස්පෙක්ටර්ගේ කාර්යභාරය සහ කුණු ඉන්ස්පෙක්ටර් ගමට ඇවිල්ලා කරන දේවල් කේ ජයතිලකයන් නිරූපණය කරන්න ගත්ත උත්සාහය කොයිතරම් අපුරුද. එතකොට ඒක නිකන් විස්තරාත්මක රචනාවක් විදිහට උලියාගෙන යන්නේ නෑ. ඒක මේ සුගතන්ගේ වදන් ඇතුලේ තමයි රූපණය කරන්නේ. එතකොට ඒක මේ සුගතන්ට දැනෙන විදිහට තමයි කේ ජයතිලකයන් සුගතන් මාර්ගයෙන් තමයි අවස්ථා සිද්ධිය නිරූපණය කරන්නේ. එතකොට අපිට මැවිලා පේනවා මේ කුණු ඉස්පෙක්ටර් එහෙම නැත්නම් සෞඛ්‍ය පරීක්ෂකවරයා අපිට මැවිලා පේනවා මේ සෞඛ්‍ය පරීක්ෂකවරයා ගමට ඇවිල්ලා හැසිරෙන විදිය ගමට ඇවිල්ලා මොනවද කරන්නේ මේ ගැන අපිට පොඩි
වාක් චිත්‍රයක් පොඩි සිතුවමක් නිර්මාණය වෙනවා හරිද කියන්නේ අපිට දැන් වැටෙනවා මෙයා මොකටද ආවේ මෙයා ගමේ ආවිලා මොනවද කරන්නේ නේ අපිට ඒ ගැන පොඩි අදහසක් කේ ජයතිල කියන්නේ මේ සුගතන්ගේ ප්‍රකාශ හරහා තියෙනවා ඕකේනවා පන්සල් ගොඩනැල්ල හැම ගෙදරකටම ගිහින් තියෙනවා එතකොට කවුද මේ කුණු ඉන්ස්පෙක්ටර් හැම ගෙදරකටම යනවා කියලා ඌ කියනවා කක්කුස්සියක් නැති හැම ගෙදරකටම නඩු දානවා එහෙනම් මේ සෞඛ්‍ය පරීක්ෂකවරයා ඇවිල්ලා තියෙන්නේ වැසිකිලි හදන්න මේ කතාව හරි මේ අවස්ථාව මේ සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ කාර්යභාරය පිළිබඳව මේ මුවට නංවන භාෂණේ හරි අපූර්වට ප්‍රබල ලෙස නිරූපණය කරනවා ඊට වචන කීපයකින් ඒ අවස්ථාව කුණු ඉන්ස්පෙක්ටර් එහෙම නැත්නම් සෞඛ්‍ය පරීක්ෂකවරයා ගමේ හැමතැනම ගිහිල්ලා මිනිස්සුන්ට නඩු දානවා කියලා දාන තකේ අපිට තා ලස්සනට චිත්‍රූප ජනනය වෙන විදියට මේ අවස්ථාව නිරූපණය කරනවා එසවන අපි ප්‍රබල අවස්ථා තුනක් කෙටි කතාව ඇතුලෙන් උපුටා අරගෙන කියන මෙන්න මේ අවස්ථා තුන නිරූපණය කතුවරයාගේ අවස්ථා සිද්ධි නිරූපණය ප්‍රබල ලෙස කියාපාන තැන් කියලා අපි යම් බව අවස්ථාවක රයිට් එයානේ මේ ඉස්පෙක්ටර් ගේ වාක් සමුදාය ඉතා ප්‍රබලයි ඉස්පෙක්ටර් ගේ වාක් සමුදාය ඉතා ප්‍රබලයි එමගින් ප්‍රබල අවස්ථාවක් නිරූපණය කරයි ඉස්පෙක්ටර් ගේ වාග් සමුදාය ප්‍රබලයි ඔව් කතා කරන්නේ ප්‍රබල විදිහට ඔගේ වාග් හරි ප්‍රබලයි වචන හරි ප්‍රබලයි එමගින් प्रबल अवस्थावक निरूपणे करैति आकारे विशिष्ट एमगेन प्रबल अवस्थावक निरूपणे करैति आकारे विशिष्ट वस्तु विशेष आदालव वस्तु विशेष आदालव गेहिमिया सह गेहिमिया सह इंस्पेक्टर अतर सिदुवेन संवाद विसंवाद तुले गेहिमिया सह इंस्पेक्टर अतर सिदुवेन संवाद विसंवाद तुले संवाद शैलिय භාවිතයට ගනිමින් සංවාද ශෛලිය භාවිතයට ගනිමින් කතාපුවත මෙලෙස දිගහැරේ කතාපුවත මෙලෙස දිගහැරේ කතාපුවත මෙලෙස දිගහැරේ කතාපුවත මෙලෙස දිගහැරේ ලයන උත්තරය අපි ලයලා කතා කරමු කවුද මේ ගෙදර ගෘහ මූලිකයා උත්තරය කවුද මේ ගෙදර ගෘහ මූලිකයා වචන සිංහල වත් උච්චාරණය සිංහල නොවේ වචන සිංහල වත් උච්චාරණය සිංහල නොවේ කවුද මේ ගෙදර ගෘහමූලිකයා වචන සිංහල වත් උච්චාරණය සිංහල නොවේ කවුද මේ ගෙදර ලොක්කා මම තාත්තා බායාදු ලෙස පිළිතුරු දුන්න මම තාත්තා බායාදු ලෙස පිළිතුරු දුන් මොකද්ද නම හේරත් හේරත් කියන්නේ මොන හේරත්
පටබැඳිගේ හේරත් පටබැඳිගේ හේර දැන් මේ සෞඛ්‍ය පරීක්ෂකවරයා පටබැඳිගේ හේර සෞඛ්‍ය පරීක්ෂකවරයා ගිහිල්ලා මේ ගමේ ඉන්න ගෙවල් වලට ගිහිල්ලා මූ අහනවා කවුද මේ ගෙදර ගෘහමූලිකයා කියලා දැන් නම් අපි දන්නවා තමයි ගෙවල් වලට ගෘහමූලිකාක්කයක් තියෙනවා කියලා හැබැයි මේ හද්දා ඉතිහාසයේ හද්දා ග්‍රාමීය මල පොතේ අකුරක් දන්නේ නැති මේ ගැමි මිනිස්සු ගෘහමූලිකයා කියන එක මොකද්ද කියලා දන්නේ නැහැ මුගෙන් ගෘහමූලිකයා මොකද්ද කියලා වම් මූ සාක්කුවට අත දාලා බලන්නේ නැති සමහර විට ගෘහමූලිකයා සාක්කුවේවත් ඉන්නවද කියලා මුන්ට තේරෙන්නේ නැහැ මේ අහිංසක ගැමියට තේරෙන්නේ නැහැ ගෘහමූලිකයා කියන්නේ කවුද කියලා එතකොට මුගෙන් ගිහලා ඇහුවම ගෘහමූලිකයා කවුද කියලා ඇහුවම මූට දෙන්න උත්තරයක් නෑ. ඇයි මූ දන්නේ නැහැනේ ගෘහමූලිකයා කියන්නේ කවුද කියලා. ඒ වගේම වචන සිංහල වුවත් උච්චාරණය සිංහල නොවේ. දැන් මේ ආපු නිලධාරියා කතා කරන්නේ සිංහල වුණාට උච්චාරණය සිංහල වගේ නෙමෙයි. මූ ඇවිල්ලා අහන්න ඇත්තේ මෙන්න මෙහෙමනේ. කවුද මේකේතර ගෘහමූලික? එහෙමනේ අහන්න ඇත්තේ. කවුද මේකේතර ගෘහමූලික? කවුද මේකේතර ගෘහමූලික? නම් ඉංග්‍රීසි තාලයට නම වහලා තින්. හරිද? කවුද මේකේතර ගෘහමූලික? කියලා වන් ගෘහමූලික කියලා දැන හිටියත් මූගේන විදිහට ඒක තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ අර ඉංග්‍රීසි පන්තියේ හැඩතල මේ නිලධාරීන් ගමට ඇවිල්ලත් මේ අර මෙලෝ හත් විලවක් දන්නේ නැති ගැමියෝ ඉස්සරහා හරි අපූර්වට අර ඉංග්‍රීසි ගතිය, මේ ඉංග්‍රීසි නැම්ම, ඉංග්‍රීසි ලයින් එක ඒක අර ගමටත් ඒ ලෙසම භාවිතා කරනවා. මේ ගමේ ඉන්න මිනිස්සු ඕක දන්නේ නැහැ. මේ උන් වැසිකිළියට යනවට කිව්වේ රෙන්ඩ යනවා කියලා. මේ ටොයිලට් එකට යනවා කිව්වේ හුජ්ජ කරන්න යනවා කියලා. එතකොට මේව කතා කරන එවුන්, කියන්නේ මිනිස්සුන්ට මේ අහිංසක මිනිස්සුන්ට රජේ නිලධාරින් ඇවිල්ලා නන කවුද මේකතර ගෘහමූලික? කවුද මේකතර ගෘහමූලික? කියලා හෝ උන්ට තේරෙන්නේ නැහැනේ. හරි දැන් ඒ වචනේ ඇතිනේ ඒ වචනේ ඇති මේ අවස්ථා නිරූපණය ප්‍රබලයි කියලා කියන්නේ. ඇයි මේ නිලධාරින්ට මේ ගමේ මිනිස්සු පිළිබඳ තිබිච්ච අවබෝධය සීරෝ. හරි මුන් ඇවිල්ලා මේ නිලධාරින් ඇවිල්ලා මේගොල්ලන්ට කකුස් යදන්නකොට මුන්ට තේරෙන්නේ නැහැ. ඊළඟට මේ නිලධාරින්ට තේරෙන්නේ නැහැ මේ අහිංසක මිනිස්සුන්ට එහෙම ප්‍රාථමික දැනුමක් තියෙනවා. එතකොට ඒක හරි අපූර්වට මේ ප්‍රකාශය ඇතුළු උනත් හරි ප්‍රබල විදියට නිරූපණය වෙනවා. ඉතින් හේරත් මේ කවුද මේ ගැතර ලොක්කා කිව්වහම හේරත් නිකන් බකන් ඊලාගින්න කවුද යකෝ මේ කියලා මේ ගෘහමූලිකයා කියලා ඇහුවා. හැබැයි ඉතින් ඊළඟට අර යන්නේ කානවා හේ මේ ගැතර ලොක්කා. ලොක්කා කවුද කියලා ඇහුවා නම් මිනිහා කියන්න දන්නවා හේරත් කියලා. හේරත් කිව්වම මොන හේරත්ද? පටබැඳිගේ හේරත්. පොඩි සද්දෙකුත් දානවා. එතකොට මේ අධිරාජ්‍යවාදී නිලධාරී බලය අහිංසක මිනිස්සුන් යටපත් කිරීම සඳහා නිකන් තකේට පාවිච්චි කරන එකත් මේක ඇතුලේ හරි ලස්සනට නිරූපණය වෙනවා. ඉතින් එක සංසිද්ධියක් ඇතුලේ මේ වාග් සමුදාය ඇතුලේ කුණු ස්පෙක්ටර්ගේ සංවාදවල තියෙන ප්‍රබල බවත් කුණු ස්පෙක්ටර්ට නිලධාරියෙක් විදියට මේ ග්‍රාමීය සමාජය පිළිබඳව තියෙන නොදැනුවත්කමත් අහිංසක ගැමියන් නිලධාරීන් විසින් පීඩනයට ලක් වෙන අයුරු කියන මේ සමස්තය මේ පුංචි වචන කීපය ඇතුලේ කේජයතිල කියන අපූර්වට නිරූපණය කරන. ඒකට තමයි අපි කියන්නේ අවස්ථා සිද්ධි නිරූපණේ ප්‍රබලතාවය කියලා. හරි. හරි අපි ලියමු. ඊළඟ අවස්ථාව. ගම්වැසියන්ගේ මල පහ කිරීම සඳහා වෙනම ලියන්න. ගම්වැසියන්ගේ මල පහ කිරීම සඳහා වැසිකිලි පරිහරණයක් නොවිය. ගම්වැසියන්ගේ මල පහ කිරීම සඳහා වැසිකිලි පරිහරණයක් නොවිය. ඔහු ශරීර කෘත්‍ය කිරීම සඳහා වනරොදට හෝ බඩ වැටියට ගියහ.
ඔහු වනරොද්දට හෝ බඩවැටියට ගියහ. ගම්වැසියන්ගේ ඕපාදූප කතා ගම්වැසියන්ගේ ඕපාදූප කතා උත්ප්‍රාසය දැනෙන අයුරින් උත්ප්‍රාසය දැනෙන අයුරින් උත්ප්‍රාසය දැනෙන අයුරින් ඉස්පෙක්ටර්ගේ වගතුග උත්ප්‍රාසය මතුවන අයුරින් ඉස්පෙක්ටර්ගේ වගතුග නිරූපණය කරන්නේ මෙලෙසින් ඉස්පෙක්ටර්ගේ වගතුග නිරූපණය කරන්නේ මෙලෙසින් දැන් කුණු ඉස්පෙක්ටර් එන්නේ මෙයන්ස්ක ගැමියන්ට සෞඛ්‍ය ආරක්ෂිත විදිහට මේ ශාරීරික කෘත්‍ය කරන්න විදිය කියලා දෙන්න දැන් ඔහු මේ සඳහා ලොකු උත්සාහයක් දරාගෙන ගම්මුන්ට තකේ දාගෙන නඩු දානවා දැනගනියව හදලා තිබ්බ නැත්තම් බලාගනියව කියලා සද්දේ දාගෙන මේ වැඩේට බැහැලා එන්න ගේමේ කොල්ල මේ වැඩේ කරගෙන යනවා ඒ යද්දි මිනිහට එක එක සිද්ධි වලට මූණ පාන්න සිද වෙනවා සමහර ඒවා හරි ජොලි බරයි සමහර ඒවා හරි කටුකයි සමහර ඒවා පට්ට නෝන් ඩිසි හරි මේ හැම එකක්ම ඉතින් මේ කුණු ස්ට්‍රක්චර්ට විඳ දරා ගන්න සිද්ධ වෙනවා ඉතින් එවැනි අවස්ථා හතරේ හරි අපූර්වට නිරූපණය කරනවා මේ ගම්මුන්ගේ කටකතා නැත්නම් ගම්මුන් විසින් හිතළු විදියට කියන දේවල් හරහා තමයි මේ කුණු ස්ට්‍රක්චර්ට මේ ගම ඇතුලේ සිද්ධ වෙන හාස්‍ය ජනක විනෝද ජනක සංසිද්ධි කතුවරය නිරූපණය කරන්නේ හරි එතකොට ගම්මු මේ ඉන්ස්පෙක්ටර් ගැන කතා වෙන දේවල් වලින් තමයි පාඩකයකට තේරුම් ගන්න පුළුවන් මේ කුණු ඉන්ස්පෙක්ටර් මේ අභියෝගයේ ජයග්‍රහණය කිරීම සඳහා ක්‍රියා කරද්දී ඔහුට සිද්ධ වෙන අකරතැබ්බවල රහ අපි හඳුනාගන්නේ මේ ගමියන්ගේ හුදු ඕපාදූප කතාවලින් එතකොට කේ ජයදිල කියන්නේ සමත් වෙලා තියෙනවා මේ කුණු ඉන්ස්පෙක්ටර්ට සිද්ධ වෙන සමාජ සංසිද්ධි මේ ඕපාදූප හරහා හරි ලස්සනට අවස්ථා සිද්ධි නිරූපණය කරලා පාඨකයාට ගෙනල්ලා දෙන්න. ලියමුක බලන්න මොකක්ද මේ අවස්ථාව කියන්නේ? කුණු ඉස්පෙක්ටර් තිකෝනිස්කාරයාගේ ගෙදරට ගිහින් ඇහුවලු කුණු ඉස්පෙක්ටර් තිකෝනිස්කාරයාගේ ගෙදරට ගිහින් ඇහුවලු කුණු ඉස්පෙක්ටර් තිකෝනිස්කාරයාගේ ගෙදරට ගිහින් ඇහුවලු වැසිකිලයක් තියෙනවද කියලා. සෝරි කක්කුස්සියක් තියෙනවද කියලා කක්කුස්සියක් තියෙනවද කියලා දැන් ලොක්ක ටිකක් සයිලන්ට් වෙලා ඉන්නේ මූ දන්නවා දැන් වැසිකිලයක් කිව්වට තේරෙන්නේ නෑ කියලා සමු මම අහන්නේ කක්කුස්සියක් තියෙනවද කියලා හරි තිකෝනිස්කාරයා කිව්වලු අනේ බුදු මහත්තයෝ අනේ බුදු මහත්තයෝ මොන කක්කුස්සිද කියලා තිකෝනිස්කාරයා කිව්වලු අනේ බුදු මහත්තයෝ මොන කක්කුස්සිද කියලා කුණු ඉස්පෙක්ටර් තිකෝනිස්කාරයාගේ ගෙදරට ගිහින් ඇහුවලු කක්කුස්සියක් තේනවද කියලා තිකෝනිස්කාරයා කිව්වලු අනේ බුදු මහත්තයෝ මොන කක්කුස්සිද කියලා හරි ඔන්න උතනින් ඔය බැද්දට පාත් වෙන්න එහෙම කියලා කෙල්ලමේ මහත්තයාට වතුර පණිට්ටුවකුත් ගෙනත් දීපිය කියලාත් කිව්වලු එහෙම කියලා කෙල්ලමේ මහත්තයාට
වතුර පණිට්ටුවකුත් ගෙනත් දීපිය කියලාත් කිව්වලු. එහෙම කියලා කෙල්ල මේ මහත්තයාට වතුර පණිට්ටුවකුත් ගෙනත් දීපිය කියලා කිව්වා. කුණ ඉන්ස්පෙක්ටර් තිකෝනිස්කාරයෙක් ගෙදරට ගිහින් අහුවලු කක්කුස්සියක් තියෙනවද කියලා. තිකෝනිස් කිව්වලු අනේ බුදු මහත්තයෝ මෙහෙ මොන කක්කුස්සිද? ඔන්න ඔය ඔතනින් බැද්දට පාත් වෙන. එහෙම කියලා කෙල්ල මේ මහත්තයාට වතුර පණිට්ටුවක් ගෙනත් දීපිය කියලාත් කිව්වලු. දැන් මේක හරි ප්‍රබල අවස්ථා සිද්ධි නිරූපණයක්. දැන් කුණු ඉස්පෙක්ටරට සිද්ධ වෙ අකරතැබ්බේ ගම්මුන්ගේ ප්‍රකාශන ආරා තමයි කියන්නේ. කුණු ඉස්පෙක්ටර් ගෙල්ලා තිකොනිස්කාරයක් ගෙදරට කියලා ඇහුවලු මේ කකුස්සියක් තියෙනවද? තිකොනිස් හිතුවා මේ කකුස්සියක් තියෙනවද කියලා. අහන්නේ මෙයාට මේ කකුස්සි බර හැදිලා කියලා. මෙයාට අමාරුවෙන් ඉන්නවා කියලා තමයි කවුද? තිකොනිස්කාරය හිතුවා. තිකෝනිස්කාරය දන්නේ නැහැ මෙයා ඇවිල්ලා තියෙන්නේ බේසිකලි හදම්මන්න කියලා. ඉතින් ආ තිකෝනිස්කාරය හේතුවේ ඉස්පෙක්ටර් මහත්තයාට මොකක් හරි අමාරුවක් කියලා. මේ දරාගෙන ඉන්න වෙරේ ඉඳ තමයි අපි වගේ දුප්පත් තැනකින් ඇවිල්ලා කක්කුස්සියක් තියනවාද කියලා ඇහුවේ කියලා තිකෝනිස් හිතුවා. එතකොට තිකෝනිස් කියනවා මෙහෙ මොන කක්කුස්සිද? අපි ගාව මොන කක්කුස්සිද මහත්තයා කියලා කිව්වා. ඉතින් නැති දෙ නෑ කියන්නේ දු තියනවා කියන්නේ. ලිප් බොක්ක දෙන්නේ ඇති වෙනවා කියලා. ඉතින් නෑ කියලා කිව්වා. ඔන්න බැද්දට පාත් වෙන්න කියලා කිව්වා. ඉතින් මූ සාමාන්‍යයෙන් පාවිච්චි කරන ක්‍රමවේදය. තිකෝනිස් පාවිච්චි කරන ක්‍රමවේදය මහත්තයාටත් කිව්වා. මහත්තයා ඉතින් අපිට නම් ඇසිකල නෑ. අපි ඉතින් ওই කැලේට ගිහලා පොඩ්ඩක් පාත් වෙන එක තමයි කරන්නේ. ඒක අතිදාස්ත්‍ය සුවිශේෂී අධ්‍යයනයක් මේ කැලේ තලාගෙන පොඩක් බිම ඉඳගෙන කූඩැල් එකේම කාගෙන මේ සමහර විට කරයි ඉඳගෙන වෙලා නැගිටිනකොට නැමිලා ජීවිතී ගස් උඩට පොඩ්ඩක් රැඳිලා හැම තිබ්බොත් ඒවා ටිකක් ගැස්සිලා ඇඟෙත් ඉසි වෙලා ඒක ටිකක් හරි ලොකු අත්දැකීමක් නේ ඒ කැලේට කකුස්ස යනවා කියන්නේ. ඉතින් ඒ අත්දැකීම දෙන්න කියලා හිතාගෙන තිකොනිස් කියන්නේ තින් කොනිස් ෆැක්ටර් මොනතරින් පාත්‍යයන් කියලා. ඉතින් අර ගෞරවයටත් එක්ක තිකොනිස් කියනවා කෙල්ලෝ මේ මාත්‍යර වතුර පණිටියකු ගෙනත් දීපන් කියලා කිව්වලු. ඉතින් හොද ගන්නටත් එපයි. මේ පණිට්ටුව ගෙනත් දෙන්න කියලා කිව්වේ ධෝනිට. ධෝනි අන්දට. ධෝනිට කිව්වා මේ වතුර පණිට්ටුවකුත් ගෙනත් දෙන්න කියලා. ඉතින් දැන් කක්කුස්සියක් පිළිබඳ වැසිකිළියක් පිළිබඳ මේ ගැමියන්ට තියෙන අදහස කක්කුස්සිය අනේක ගැන ගැමියන්ට තියෙන ආකල්පය මෙතන හරි අපූර්වට නිරූපණය වෙන්නේ. කක්කුස්සියක් කියන එක මේ අයගේ අවශ්‍යතා ලයිස්තුවේ පේන තෙක්මානයකවත් නෑ කියන එක මේක ඇතුලේ හරි ලස්සනට නිරූපණය වෙන. ඒ විතරක් නෙවෙයි ඔවුන් නිර්භයව මේ ඔහු අනුගමනය කරන කක්කුස්සි පිළිවෙත අර නිලධාරියට අනුගමනය කිරීම සඳහාත් අපූර්වට යෝජනා කරන. හරි ඒ විතරක් නෙවෙයි පහසුකම් සැපයීම සඳහා වතුර පණිට්ටුවක් ගෙනත් දෙන්න කියලා නිලධාරින්ට දෙන ගෞරවයත් ඒක ඇතුලේ හරි අපූර්වට නිරූපණය කරනවා. ඉතින් මේක ඉතින් හරි අපූර්ව සංසිද්ධියක් නේ. කුණු ඉස්පෙක්ටර්ගේ පැත්තෙන් කුණු ඉස්පෙක්ටර්ට ලැබිච්ච හරි හාස්‍ය ධනක උත්ප්‍රාසවත් සංසිද්ධියක්. ඉතින් මේක ඇත්තටම අපි ඒ කාලේ හිටියනම් අපිට හක ගාලා hina යන සීන් එකක්. අන්න අරෝ කියලා තිකොනිස්කාරයට කක්කුස්සියක් තියනවාද කියලා යකා මෙහෙම කියලා කිව්වම අපිට පොඩි හේන් උත්ප්‍රාසවත් මන්ද සිනහාවක් පහළ වෙනවනේ. මේ මදු සිනහාව කටකොනට හිනාවක් එනවනේ. ඉතින් කේ ජයතිලකයන්ගේ අවස්ථා නිරූපණයේ තියෙන ප්‍රබලතාවය මේ කරා හරි අපූර්වට නිරූපණය වෙනවා. හරි. ඉතින් ඔය විදිහට කිව්වට පස්සේ මේකට ප්‍රතිචාර දක්වන කුණු ඉස්පෙක්ටර් මොකද කියන්නේ? මිනිහට කේන්ති ගිය පාර නම ලියාගෙන ගියාලු නඩු දානවා කිය. දැන් ඇත්තටම මේ අහිංසක මිනිස්සයා මේක කිව්වේ මේ ඒ මිනිස්යාට තියෙන අවශ්‍යතාවය ඉටු කර ගැනීම සඳහා. නමුත් ඉතින් මේක නිලධාරියා බාරගත්තේ මොකක් විදියට?
ඔහුට කර සරදමක් විදියට යෝ මෙයාගේ නම ලියාගෙන ගියාලු නඩු දානවා කියලා මේ කරපු අපහාසයට ඉතින් ඒව හරි ප්‍රබල අවස්ථා සංසිද්ධි ඉතින් ඔය ඇති මෙහෙම ලියන්න යටින් මෙසේ සාම්ප්‍රදායික ගැමි සමාජවල මෙසේ සාම්ප්‍රදායික ගැමි සමාජවල සැබෑ ස්වરૂපය මෙසේ සාම්ප්‍රදායික ගැමි සමාජවල සැබෑ ස්වરૂපය මෙසේ සාම්ප්‍රදායික ගැමි සමාජවල සැබෑ ස්වરૂපය යථා රූපී ලෙස නැත්නම් සැබෑ වශයෙන් තමති වචනයක් ලයක් සැබෑ වශයෙන් නිරූපණය කර ඇත්තේ නිරූපණය කර ඇත්තේ නිරූපණය කර ඇත්තේ නිරූපණය කර ඇත්තේ අපූර්ව ආකාරයෙන් අපූර්ව ආකාරයෙන් නිරූපණය කර ඇත්තේ අපූර්ව ආකාරයෙන් අපටත් වැසිකිලයක් කෙටි කතාව තුල අපටත් වැසිකිලයක් කෙටි කතාව තුල කේ ජයතිලකයන්ගේ අවස්ථා හා සිද්ධි කේ ජයතිලකයන්ගේ අවස්ථා හා සිද්ධි නිරූපණය කිරීමෙහිලා දක්වන ප්‍රබලතාවය නිරූපණය කිරීමෙහිලා දක්වන ප්‍රබලතාවය නිරූපණය කිරීමෙහිලා දක්වන ප්‍රබලතාවය නිරූපණය කිරීමෙහිලා දක්වන ප්‍රබලතාවය ඉහත අවස්ථා හා සිද්ධි ඉහත අවස්ථා හා සිද්ධි මනාවට පිළිඹු කරයි මනාවට පිළිඹු කරයි මනාවට පිළිඹු කරයි මනාවට පිළිඹු කරයි හරි ඉතින් අපි ඔය ලේලාව අවසන් කළේ අපටත් ප්‍රසිකලයක් කැටි කතාව ඇතුලේ කේජයතිලකයන්ගේ අවස්ථා හා සිද්ධි නිරූපණයේදී ඔහු දක්වන චතුරතාවයේ පිළිබඳ විවරණය කිරීමක් ඉතින් ඔය උදාහරණ ටිකත් එක්ක ඔය සංසිද්ධි ටිකත් එක්ක ඔය විදිහට වට ගලපලා ඔයාගේ වචන වලින් ඔය තවදුරටත් උක සරල වුණා කියලා කිසිම ගැටලුවක් නැහැ සමහර වෙලාවට මගේ අතෙන් ටිකක් සංකීර්ණ වචන ඔකට එකතු වෙන්නේ නැති ඒවා ඊට සරල වචන ලෙස පාවිච්චි කරලා ඔබට පුළුවන් මේක සරල උත්තරයක් බවට තවදුරටත් පරිවර්තනය කරගන්න වැදගත් වෙන්නේ අපි තෝරාගත්ත යොදාගත්ත අවස්ථා හා සිද්ධි වලට අදාළ උපුටන ටික නිවැරදිව දාගන්න පුළුවන් වෙන හැකියාව. ඉතින් ඒ ටික පාඩම් කරලා ඔය ප්‍රශ්නට ඔහොම උත්තරේ ගොඩනගා ගන්න පුළුවන් නම් ඔයාට අපටත් වැසිකිලයක් කෙටි කතාව ඇතුලේ කේ ජයතිලකයන්ගේ අවස්ථා හා සිද්ධි නිරූපණයේ පිළිබඳ සාර්ථක උත්තරයක් ගොඩනගා ගන්න පුළුවන්. හරි. දැන් අපිට තව දුරටත් කාලය තියෙන නිසා අපි තවත් ප්‍රශ්නකට යන් ඊළඟට අපි කතා කරමු මෙන්න මේ ප්‍රශ්නේ. ලයාගමු අපි ප්‍රශ්නේ අපටත් වැසිකිලයක් කෙටි කතාව සඳහා අපටත් වැසිකිලයක් කෙටි කතාව සඳහා අපටත් වැසිකිලයක් කෙටි කතාව සඳහා යොදාගත් භාෂාව යොදාගත් භාෂාව
එය සාර්ථකත්වයට හේතුවක් වේ. ඒ සාර්ථකත්වයට හේතුවක් වේ. නිදසුන් සහිතව විමසන්න. ඒ සාර්ථකත්වයට හේතුවක් වේ. නිදසුන් සහිතව විමසන්න. අපටත් වැසිකිලයක් කෙටි කතාව සඳහා යොදාගත් භාෂාව ඒ සාර්ථකත්වයට හේතුවකි. නිදසුන් සහිතව විමසන්න. අපි කතා කරන්න යන්නේ කෙටි කතාවට යොදාගත් භාෂාව. එතකොට ජයතිලකයන් භාෂාව හරි අපූර්වට යොදා ගන්නවා මේ කෙටි කතාව ගොඩනැගීම සඳහා. ඔහුගේ භාෂා හැසිරීමේ මන හැකියාව, එහෙම නැත්නම් ඔහු මේ කෙටි කතාව සඳහා භාෂාව හසුරගාගත් විදිහම මේ කෙටි කතාව රසවත් කෙටි කතාවක් බවට පත්වෙන්න හේතු වෙලා තියෙනවා. ඒක ගැන විවාදයක් නැහැ. ඒක ගැන අපිට ඕනෑ තරම් උදාහරණ මේ කෙටි කතාව ඇතුලේ වැහි වැහලා තියෙනවා. ඉතින් ඔහු මේ කෙටි කතාව රසවත් කරන් භාෂාව යොදාගත් අවස්ථා කීපයක් භාවිතයට අරගෙන අපට මේකට සරල උත්තරයක් ගොඩනගන එක අමාරු වැඩක් නෙවෙයි. එතකොට අපි සෑම ප්‍රශ්නයකටම අර කලින් වගේම අවස්ථා සිද්ධි නිරූපණයට ලියු ප්‍රවේශයම අපි ඔය සඳහාත් භාවිතා කරමු. ඒක ඒ විදිහටම භාවිතා කරලා මුල් කොටස ඔයාට ඒක බලාගෙන ලියා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපටත් වැසිකිලයක් කෙටි කතාව කේ ජයතිලකයන්ගේ නිර්මාණයකි. නොනිමි සිත්තම කෙටි කතා සංග්‍රහයෙන් උපුටාගත් කෙටි කතාවකින් උත්තම පුරුෂ දෘෂ්ටි කෝණයෙන් ඉදිරිපත් කරයි. ගැමි සමාජයක සිදුවෙන සංසිද්ධියක් මේ සඳහා තේමා කොටගෙන ඇත. කතකයා, කුණු ඉන්ස්පෙක්ටර්, තාත්තා මේ ප්‍රධාන චරිතවේ. කතාව රසවත් කිරීම සඳහා කේ ජයතිලකයන් භාෂාව යොදාගත් ආකාරයේ අපූර්වත්වය මෙලෙස විවරණය කළ හැකි. භාෂාව යොදාගත් අපූර්වත්වය මෙලෙස විවරණය කළ හැකි. ඔය විදිහට ඔයාට පුළුවන් ඔය ප්‍රශ්නයට ප්‍රවේශය හදාගන්න. අර කලින් කී කොටස මෙතෙන්ට අරගෙන අපි එක කෑල්ලක් එකතු කරගන්නවා. ඒ තමයි අපටත් වැසිකිලයක් කෙටි කතාව රසවත් කිරීම සඳහා කේ ජයතිලකයන් භාෂාව යොදාගත් අපූර්වත්වය පහත නිදසුන් මගින් විවරණය කළ හැකි. එහෙම කියලා අපිට පුළුවන් වෙන්න ඕනේ නිදසුන් මගින් කේ ජයතිලකයන් මේ කතාව රසවත් කරපු ආකාරය කියන්න. එතකොට කෙටි කතාවක හෝ නවකතාවක හෝ කවි පොතක හෝ කිනම් හෝ ගද්‍ය පද්‍ය ඕනෑම නිර්මාණයක් ඇතුළේ භාෂාවකට පොදු ලක්ෂණ කීපයක් තියෙනවා. මේ පොදු ලක්ෂණ කීපය දැනගෙන හිටියොත් මේ කියන පොදු ලක්ෂණ මේ කෙටි කතාව ඇතුළේ තියෙනවද කියලා ඔයාට පුළුවන් ඒ ලක්ෂණ එළියට ගන්න. සරලවම කිව්වොත් එක ලක්ෂණයක් තමයි සංවාද හා දෙබස් භාවිතාවට ගන්න. සංවාද හා දෙබස් භාවිතාවට ගැනීම එක භාෂා ලක්ෂණයක්. ඒ කියන්නේ එක දිගට නිකන් රචනාවක් වගේ කතාව ලියාගෙන යන්නේ නැතිව රචකයාට පුළුවන් දෙදෙනෙකු අතර සිද්ධ වෙන සංවාදයක් කරා ඔහුට කියන්න ඕනේ ටික කියන්න. එතකොට ඔහු සංවාදශීලී භාෂාවක් භාවිතාවට ගන්න. ඒ වගේම කෙනෙක්ට පුළුවන් තමන් කියන්න උත්සාහ කරන අත්දැකීම්, එහෙම නැත්නම් සංසිද්ධිය, එහෙමත් නැත්නම් ඒ සංසිද්ධිය සිද්ධ වෙච්ච සමාජය භාවිතයට ගන්න භාෂාව පාවිච්චි කරලා කතාවක් කියන. තව උදාහරණයක් කියනවා. ඔහු මේ කතාව ලියන්නේ දකුණු පළාතේ යම් ගමක සිද්ධ වෙච්ච කතාවක් නම් ඔහු දකුණු පළාතේ භාෂා ව්‍යවහාරය මේ කතාව සඳහා භාවිතාවට ගන්න. එතකොට ඔහු භාෂා හැසිරවීම එක්තරා උපායක් විදිහට අපිට කෙටි කතාව ඇතුලේ කතා කරන්න පුළුවන්.
හරි දැන් අපිට තියෙන කෙටි කාලයයි තව ඒක ඇතුළේ අපි බලමු කොහොමද කේ ජයතිලකයන්ගේ අපටත් රසිකලා කෙටි කතාව ඇතුළේ ජයතිලකයන් භාෂාව කතාවේ සාර්ථකත්වය සඳහා භාවිතාවට ගන්න කියලා හරි දැන් මේ අපටත් වැසිකිලියක් කෙටි කතාව අපටත් වැසිකිලියක් කෙටි කතාව අර ප්‍රවේශයේදී ඉඳ තියාගන්න අපටත් වැසිකිලියක් කෙටි කතාව වස්තු විෂයට අනුකූලව එහෙම නැත්නම් වස්තු විෂයට ගැළපෙන පරිදි කැමති විදියට ලියන්න වස්තු විෂයට අනුකූලව කිව්වත් එකයි තේමාවට ගැළපෙන පරිදි කිව්වත් එක දෙකම එකයි ඔයාට පහසු කොයි විදියටද ඒ විදියට ලියන්න වස්තු විෂයට අනුකූල වන පරිදි ගැමි විවහාරෝචිත බස්වහර ගැමි විවහාරෝචිත බස්වහර ගැමි විවහාරෝචිත බස්වහර ගැමි විවහාරෝචිත බස්වහර භාවිතයට ගනිමින් රචනා කරයි ගැමි විවහාරෝචිත බස්වහර භාවිතයට ගනිමින් රචනා කරයි වස්තු විශේෂයට අදාළ වන පරිදි එහෙම නැත්නම් තේමාවට ගැළපෙන පරිදි ගැමි විවහාරෝචිත ගමෙහි විවහාර කරන ගමෙහි භාවිත බස පාවිච්චි කරලා රචනා කරන්න. එතකොට ගැමි විවහාරෝචිත බස යොදා ගනිමින් රචනා කරයි කියලා අපි ලියනවා. එකට අපි උදාහරණ දෙනවා. ඔන්න එක භාෂා ලක්ෂණයක්. මේ කතාවේ සාර්ථකත්වයට එක හේතුවක් තමයි ගැම්මි ව්‍යවහාරෝචිත බස්සාරක් පාවිච්චි කරන. දැන් කක්කුස්සිය කියන වචනේ ගැම්මි ව්‍යවහාරෝචිත වදනක්. මේ එතකොට වතුර පණිට්ටුවක් ගෙනත් දීපිය. දීපියනේ. හරි. එතකොට ඒක ගැම්මි ව්‍යවහාරෝචිතයි. තිකෝනිස් කාර්යයගේ ගෙදෙට්ට ගිහින් කිව්වලු. තිකෝනිස් කාර්යයගේ මේ ගැමිය කතා කරන විදියනේ. හරිද? ගැමිය කතා කරන්නේ මෙන්න මේ ගැමි විවහාරෝචිත බස භාවිතයට ගැනීම මේ කතාවේ සාර්ථකත්වයට හේතු වෙනවා කියලා මේ කතාව කියවන ඕන කෙනෙක්ට වඩා හොඳින් තේරෙනවා. අපි දෙමු උදාහරණ. ඇයි මල්ලියේ එහෙම කියන්නේ? ඇයි මල්ලියේ එහෙම කියන්නේ? අසනීපෙන් ඉන්න අම්මට පුළුවන් ද ඕවා කරන්න? ඇයි මල්ලියේ එහෙම කියන්නේ? අසනීපෙන් ඉන්න අම්මට පුළුවන් ද ඕවා කරන්න? පොඩි මල්ලි නංගේ හිටියද? පොඩි මල්ලි නංගේ හිටියද? පොඩි මල්ලි නංගියේ හිටියද? ඒ පොඩිය උන්ට පුළුවන්ද? ඒ පොඩිය උන්ට පුළුවන්ද? දෙපාරක් වංගෙඩිය කරකවන්ට. දෙපාරක් වංගෙඩිය කරකවන්ට. හරි. දැන් මේ පාවිච්චි කරන්නේ ගැමි ව්‍යවහාරෝචිත බසනේ. ගමේ කතා කරන හද්ද අමු භාෂාව කේචයතිලක තමන්ගේ කෙටි කතාවට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ අක්කා මල්ලිත් එක්ක ගෙනියන මේ කතාබහ ගමේ උන් දෙන්නට ගැළපෙන කතාබහක් නිසා ඒ භාෂාව මෙතෙන්ට ගැළපෙනවා. ඒක සාධාරණ. ඒක යුක්ති සහගතයි. ඒක මේ වස්තු විශේෂයට ගැළපෙනවා. ඒ නිසා කේචයතිලක ගැමි විවහාරෝචිත බස භාවිතාවට ගන්නවා. ඒ නිසා මේ කතාව රසවත් වෙන්න ඔහුගේ භාෂා භාවිතය හේතු වෙලා තියෙනවා. පැහැදිලිද? හරි.
අක්කාසා මල්ලී අතර ඇති වෙන අක්කාසා මල්ලී අතර ඇති වෙන සංවාදයේ තුලේ අක්කාසා මල්ලී අතර ඇති වෙන සංවාදයේ තුලේ පවුලේ වැඩිමල් සොයිරිය පවුලේ වැඩිමල් සොයිරිය පවුලේ බර කරටගෙන ක්‍රියා කරන අයුරු පවුලේ බර කරටගෙන ක්‍රියා කරන අයුරු ඇයගේ සරපරුෂ නැති ඇයගේ සරපරුෂ නැති ඉවසිලිවත් ගතිය හා ඉවසිලිවත් ගතිය හා අහිංසක ගැමි යුවතියකගේ ස්වභාවය අහිංසක ගැමි යුවතියකගේ ස්වභාවය මුවට නංවන මුවට නංවන ගැමි විවාහාරෝචිත වසින් අපූර්වට රස ගැන්වේ අපූර්වට රස ගැන්වේ අපූර්වට රස ගැන්වේ හරි ඔන්න එක අවස්ථාව අපි ඊළඟ අවස්ථාවට යන්න ඉක්මනට අපි උද්දුතේ ලියලා ඊට පස්සේ විස්තරේ ලියගන්න යන්න මෙයා කවුද මෙතන අතක් පයක් නොහොල්ලන එවුන්ට කවුද මෙතන අතක් පයක් නොහොල්ලන එවුන්ට කවුද මෙතන අතක් පයක් නොහොල්ලන එවුන්ට තැම්ම හදලා දෙන්න ඉන්නේ තැම්ම හදලා දෙන්න ඉන්නේ කවුද මෙතන අතක් පයක් නොහොල්ලන එවුන්ට තැම්ම හදලා දෙන්න ඉන්නේ බලන්න ගැමි විවාහාරෝචිත වස කොච්චර ලස්සනට පාවිච්චි කරනවද කියලා. හරි. යටෙන් ලියන්න. හොර අලියා වගේ යනු ගැමි උපමාවකි. හොර ඒ කාලේ මම ඔබට එකතු කරේ නැහැ. හොර අලියා වගේ මෙතන ඉන්නවා කියන එක. අවශ්‍ය නැහැ. අපි ලියමු. හොර අලියා වගේ යනු ගැමි උපමාවකි. හොර අලියා වගේ යනු ගැමි උපමාවකි. බැ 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 ගානවනේ කොල්ලා බැ බැ කට විතරයි හොල්ලන්න පුළුවන් උද්දුත ඇතුළෙන් ඒ ඡේදය ඇතුළෙම උද්දුත ඇතුළෙන් ඡේදයටම එකතු කළා බැ බැ කට විතරයි හොල්ලන්න පුළුවන් මෙම සරල වදන් මෙම සරල වදන් ගැමි සමාජයේ ස්වභාවය සියුම් ලෙසත් සියුම් ලෙසත්
සරල ලෙසත් උත්ප්‍රාස හැඟුම් ජනනය වෙන ලෙසත් උත්ප්‍රාස හැඟුම් ජනනය වෙන ලෙසත් කතුවරයා භාවිතයට ගනි හරි ඔන්න ගැමි වස් වහර සරල සහ උත්ප්‍රාසවත් ලෙස කතුවරයා භාවිතයට අරගන්නවා මේ සියුම් හැඟීම් ඉදිරිපත් කරන්න ඊළඟ කොටසට අපි යමු महाजन सौख्य परीक्षक तुमा महाजन सौख्य परीक्षक तुमा ओहु राजकार्य करण विलास प्राणवत् लेसत् प्राणवत् लेसत् सजीवी लेसत् प्राणवत् लेसत् सजीवी लेसत् गमी परिसरेट अनुगतव गमी परिसरेट अनुगतव बस भावितेट गनिमिन बस भावितेट गनिमिन निरूपणे करन्ने मेलेसिनी बस भावितेट गनिमिन निरूपणे करन्ने मेलेसिनी उत्तर तेलियम सुमान देकाक अतुलत सुमान देकाक अतुलत वेसिकिलेयक हदन्न ओन එහෙම නොකළොත් උසාවි ගිහින් දඩ කන්න වේවි උසාවි ගිහින් දඩ කන්න වේවි උසාවි ගිහින් දඩ කන්න වේවි इहत संवादय असुरिन इहत संवादय असुरिन सौख्य परीक्षक तुमागे इहत संवादय असुरिन सौख्य परीक्षक तुमागे दडी दडी रूक्ष प्रतिपत्तियः दडी रूक्ष प्रतिपत्तियः ओहुगे स्वभावय ओहुगे स्वभावय जन हदवत् तुलट नत्तम पाठक हदवत् तुलट अतुलत् किरेमट कतुवरया समत्वय කතුවරයා සමත්විය හරි ඊළඟ නිදසුන අපි ලියමු ලියලා ඒ ගැන විස්තර කරමු කුණු ඉන්ස්පෙක්ටර් අද උදේ ඉඳන් කුණු ඉන්ස්පෙක්ටර් අද උදේ ඉඳන් පන්සල් ගොඩල්ලේ कुनो इंस्पेक्टर अद उदय इंदान पंसल गोडल्ले
හැම ගෙදරකටම ගිහින් තියෙනවා. හැම ගෙදරකටම ගිහින් තියෙනවා. හැම ගෙදරකටම ගිහින් තියෙනවා. වැසිකිලයක් නැති හැමෝටම වැසිකිලයක් නැති හැමෝටම වැසිකිලයක් නැති හැමෝටම නඩු දානවලු වැසිකිලයක් නැති හැමෝටම නඩු දානවලු කක්කුස්සියක් නැති හැමෝටම නඩු දානවලු ලියුම් සුගතන්ගේ වදන් පෙළ සුගතන්ගේ වදන් පෙළ පොදු ජන වහරින් සුගතන්ගේ වදන් පෙළ පොදු ජන වහරින් උපන් කතා රීතියකි කුණු ඉස්පෙක්ටර් යනුවෙන් කුණු ඉස්පෙක්ටර් යනුවෙන් කුණු ඉස්පෙක්ටර් යනුවෙන් කුණු ඉස්පෙක්ටර් යනුවෙන් මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමා හඳුන්වා දෙයි කුණු ඉස්පෙක්ටර් යනුවෙන් මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමා හඳුන්වා දෙයි මෙම බස හරවත් ප්‍රාණවත් කටවහර මුසුවද කටවහර මුසුවද ජීවමාන චරිත නිරූපණයට ජීවමාන චරිත නිරූපණයට බෙහෙවින් හේතු වී ඇත ජීවමාන චරිත නිරූපණයට බෙහෙවින් හේතු වී ඇත කුණු ඉස්පෙක්ටර් හා කක්කුස්සිය යන්න කුණු ඉස්පෙක්ටර් හා කක්කුස්සිය යන්න යෙදුම් තුලින් කුණු ඉස්පෙක්ටර් හා කක්කුස්සිය යන්න යෙදුම් තුලින් සියුම් උපහාසාත්මක සියුම් උපහාසාත්මක වාග් සරණියක් නිකුත් වෙයි සියුම් උපහාසාත්මක වාග් සරණියක් නිකුත් වෙයි හරි ඊළඟට මෙහෙම ලියමු දැන් මේක ඇතුලේ කියන එක තේරෙනවා නේ උත්තර ලිව්වට පස්සේ පැහැදිලි කරන්න ඕනේ නෑනේ මලපොතේ අකුරක් වත් නොදත් මලපොතේ අකුරක් වත් නොදත් පිටිසර ගම්වැසියන්ට එන මලපොතේ අකුරක් වත් නොදත් පිටිසර ගම්වැසියන්ට
වැසිකිලිය අරුමයක් වූ ආකාරය තිකෝනිස්කේ පුවතින් ගම්ම්‍ය වේ තිකෝනිස්කේ පුවතින් ගම්ම වේ උත්පාසවත් බස්වහර උත්පාසවත් බස්වහර කෙටි කතාවේ සාර්ථකත්වයට හේතු වී ඇත. හරි. දැන් ඔතෙන්ට දාගන්න ඕන නිදර්ශන තමයි කුණ ඉස්පෙක්ටර් තිකෝනිස් කාර්යයක ගෙදෙට්ට ගිහින් ඇහුවලු කක්කුස්සියක් තියෙනවද කියලා. තිකෝනිස් කාර්යය කිව්වලු බුදු මහත්තයෝ මෙහෙ මොන කක්කුස්සිද කියලා. ඔන්න ඔය බැද්දට ගිහින් පාත් වෙන්න කියලා දුවේ මේ මහත්තයාට වතුර පණිවිඩයකුත් ගෙනත් දෙන්න කියලා කිව්වලු. අපි ඒ කලින් ලිව්ව කොටස ඒ විදිහටම එතෙන්ට ලියාගමු. හරි. ඒක අතරින් බලලා ඔතෙන්ට දාගමු ඈ. අපි කලින් ලිව්වේ ප්‍රශ්නේ ලිව්වේ එතනින් ඔතෙන්ට ඒකම ලියන්න. රයිට්. ඒක ලියලා යටින් මෙහෙම ලියමු. මෙලෙස කතුවරයා ගැමි විවහාරෝචිත ප්‍රාණවත් සජීවී සංවාදශීලී බසක් භාවිතයට ගැනීම කෙටි කතාව රසවත් වීමට හේතු වී ඇති ආකාරය එහත නිදසුන් මගින් මනාවට ගම්‍යමාන වේ හරි. ඒ ප්‍රශ්නයත් අපි සාකච්ඡා කරලා ඉවරයි. අර නිදසුන එයා අතන කලින් ප්‍රශ්නෙන් ඔතෙන්ට දාගන්න ඕන. හරි. ඕකට අදාළව තවත් ප්‍රශ්න කීපයක් අපට සාකච්ඡා කරන්න තියෙනවා. ඉතින් අද දවසේ අපට තිබිච්ච කාලය මෙතනින් නිවාවටපත් වෙනවා. ඒත් අපිට ලබන සතියේ නැවතත් අලුත් කාලයක් ලැබෙන. ඉතින් ඒ ලබන සතියේ ලැබෙන අලුත් කාලයේදී අපි ඉදිරි ප්‍රශ්න ටික සාකච්ඡා කරමු මේ විදිහට. එතෙක් ඔබට සුබ සතියක්. එහෙම කියලා මම ඔබෙන් සමු ගන්නවා. ආයුබෝවන්.